සියලු දෙනාටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. අද අපි යනවා ඔයාලා හැමෝටම ප්‍රශ්නයක් වෙච්ච මේ නින්ද ගැන කතා කරන්න. අපි ඉස්සෙල්ලාම කතා කරනවා නින්ද නොයන කට්ටියට පුංචි වැඩක් ගැන. නින්ද යන්නේ නැති අයට අපිට හැමදාම කතා කරලා කියනවා රැට නින්ද යන්නේ නෑ, ඇඟේ පතේ වේදනාව වැඩි, ඇඟට තියෙන අපහසුව වැඩි, ඒත් නිදිමතක් තියෙනවා නින්ද යන්නේ නෑ. අන්න ඒ වගේ ප්‍රශ්න තියෙන අයට මං පුංචි කෙමක් කියලා දෙනවා අද ඔයාට හොඳට නිදිය ගන්න. මේකට ගන්න ඕන ඔයා මුහුදු වැලි ගෙදර පාවිච්චි කරන ලුණු කුඩුයි විතරයි. ඔයාට කරන්න තියෙන්නේ මුහුදු වැලි ටිකක් අරගෙන මෙන්න මේ වගේ අවුන්සේ කුප්පියකට මුහුදු වැලි දාන්න හරියටම මැද කොටසක් වෙනකන්, කියන්නේ හරි භාගයක් ඔයා මුහුදු වැලි දාන්න. ඒකට උඩින් ඔයා ලුණු පුරවන්න මේ කෙළවරට වෙනකන්. ඊට පස්සේ ඔයා මේක පියනකින් හරි වහලා, එහෙම නැත්නම් රෙදි කෑල්ලකින් හරි ගැට ගහලා ඔයාගේ ඇඳ යටින් තියන්න. ඔයාට හොඳ නින්දක් යයි. ඔයා බලාපොරොත්තුවෙන් ඉන්න විදිහට ඔයාගේ මානසිකාංගය හැදෙන්න ගනී. එහෙම කට්ටියකට කියනකොට තවත් කට්ටියකට තවත් ප්‍රශ්නයක් තියෙනවා. නිදා ගන්නවා වැඩි. අපිට ගොඩාක්ම එන්නේ O level A level ළමයින්ගේ ගෙවල් වලින් අම්මලා තාත්තලා කේන්දර අරන් ඇවිල්ලා කියනවා. බලනකොටම ඒකෙත් තේරෙනවා පොඩ්ඩක් අලස ගතිය වැඩි, නිදිමත ගතිය වැඩි. කරන කියන වැඩ කටයුතු වලට හරි බාධායි, පාඩම් කරන්නේ නෑ, මුන් නිදිය ගන්නවා කියලා කියනවා. ඉතින් ඒ වගේ අයට මම කියලා දෙන්නම් තවත් කෙමක්. ඔයා අනිවාර්යයෙන්ම මේ වගේ අවුන්සේ කුප්පියක් අරගෙන මේකට ලුණු විතරක් දාන්න. ලුණු විතරක් දාලා ඔයා එලාම් එක තියාගත්තත් ඔයාට නැගිට ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ මානසිකාංගය බොහොම ඉක්මනට සුවපත් කරනවා. ඔයාට පුංචි නින්දත් ලොකු නින්දක සුවය ලැබෙනවා. අනිවාර්යයෙන්ම ඔයාට නැගිට ගන්න පුළුවන් වෙනවා. හොඳට හැරිලා ඔයාට පාඩම් කරන්න ශක්තියක් ලැබෙනවා. ඔයා මේ ලුණු එකක් එකට පුරවලා ඔයාගේ ඇඳ යටින් තියාගන්න. මේක පුංචි කෙමක්. මේක කාටවත් කියන්න එපා. ඔයා තනියම මේ වැඩේ කරගන්න. එහෙම නැත්නම් ඔයාගේ දෙමව්පියන්ට මේ වැඩේ කරලා දෙන්න කියන්න. මේක බොහොම පරිස්සමට කරගන්න. අනිවාර්යයෙන්ම ඔයාට ප්‍රතිඵල ගන්න පුළුවන් සුබවාදී කාරණාවක්. ජනතාව අතර විශ්වාසය දිනූ ජීවිතය ගැන හරියටම කියන හරිම කෙනා ප්‍රවීණ ජ්‍යොතිෂවේදී ගුප්ත විද්‍යා පරීක්ෂක ධනුෂ්ක ගමනායක. මෙම කාල සීමාව පරීක්ෂා කර ගැනීමට හා කේන්දර පරීක්ෂාව සඳහා ඔබගේ ව්‍යාපාර දියුණුවට විදේශ ගමන් සම්බන්ධව ජන්ම පත්‍ර සැකසීම, උපන් වේලාවට අනුව ජන්ම පත්‍ර පරීක්ෂාව, පොරොන්දම් බැලීම සඳහා පොරොන්දම් බැලීමේදී ආකාර පහටම පොරොන්දම් බැලීම සිදු කරයි. සියලුම ජ්‍යොතිෂ සේවාවන් ගුප්ත විද්‍යා කටයුතු සඳහා ඉතා අඩු මුදලකට ගුණාත්මක සේවාවක් ලබා දීම අපගේ එකම අරමුණයි. විශ්වාසනීය සේවාවක් ඔබට ලබා දෙන ධනුෂ්ක ගමනායක. ඔබත් මෙම සේවාවන් ලබා ගැනීම සඳහා නම, උපන් දිනය, උපන් වේලාව, උපන් ස්ථානය අපට WhatsApp පණිවිඩයක් මගින් එවන්න. 076 94 280 81.